මංගලංච යෝචාමනාපෝ සකුණච්ච සත්තෝ පාපග්ගහෝ දුස්සුපිනං අකන්තං බුද්ධානුභාවේන විනාස වෙංකෝ ධම්මානුභාවේන විනාශ වෙංකෝ සංඝානුභාවේන විනාශ වෙංකෝ. රන්ගිරේ විත්තිය පැවති කතුරේ විත්තිය දෙවියෝ පැවැත්විය කියමි ගිරයේ උපන් විත්තිය. වියන් කටු නෑරේ උයන් වට තිර නෑරේ සමන් දෙවි බාරේ කරමි ගිරයේ අලංකාරේ. රුසිවරුන් නවදෙන දුම්මල් පහන් ලාගෙන ගිරේ පේ කරගෙන කැපුව හැම වින උගුළු වාගෙන යකඩේ රහමෙරයි දිවැසින් බලාලා විදුලිය වාත සුළඟින් ගිනි මවාලා රහසින් පොරණ වද හල බස් අසාලා යහතින් ගිරේ විස්කම් දෙවි මවාලා පැවත එන නිසා නර ලොව වින උපතා දිවැස් දැක බලා වදහල ගුණ දිමුතා. එවිට සාරදා දිවි රැක ගනිමු කියා ගිරය ඔඩියේ පුවතක් මිසක නැතා. දෙන්න මගේ අතට ගිරේ. මේ ගිරේ තියාගන්න. සත් බඹු පියුම් පීඨ වැඩහිඳ සුරන් තුටු කොට පැමිණ විදු රස්නෙට සුගත මුනි වඳිමි හැම විට. රුවන්ගෙයි මනනාද වැඩහිඳ මුනිඳු එම සඳ දෙසුවේ දහම් කඳ වඳිමි ආදරෙන් කිරි සයුරු කඳ. මුනිඳු නිසි වදහල පිළිවෙල ලෙසට මන කල අපමණ ගුණ නුදුල වඳිමි මහා සඟ නම් රහත් පෙළ. අප මුනි සඳ කාල වැඩහිඳ දෙසූ පිළිවෙල දෙසි උපත කවි කර කියන්නේ දෙසි ගෙනා පිළිවෙල. ඇඳුරු අසන් පෙර සිට ඒ දෙසි උපතා සොඳුරු කිඹුල්වත් පුරයෙහි මෙදී ඇත. කුමරු සිද්ධාර්ථ නම් එවර බුදු වෙත නපුරු වසවතා යුදයට ඒ පැවත. දෙසට එදා මිහිකත පැන නැගීලා බසට දෙසූ වැටුනේ ඔහුගේ කට කෙලා. යසට එතන වත් පැළපත දෙවි දැකලා ගසට නම් තැබුණි දෙසි ගස කියාලා. දෙසක් නිසා දෙසි ගස නම් පැවති තොසක් වඩන දෙසි නවයක් පළ ගති. එකක් රැගෙන සොරු නානා දෙසට යති අනෙක් දෙසි අටම නා ලොවට ගෙන යති. එදින කරඩු හතකට යට දමා සිට ලබති පස් පොළක මුරකාවල් එවිට. එලෙස තබා තිබු කල පරවෙසමට මෙලෙස කල් ගෙවා නා රජු විට. වඩිග පුර බිසව් සත් දෙන කළ විනයා වැදුනි මල් සරා. කුමරුට ජනපථයා. එවිට බිසව් හට මහරජ උදහසයා ගොසින් බැලුවේ මහා විෂ්ණු එළී බැසයා. පළමුව පැන් මතුරා වින දුරු කරන්නේ, දෙවනුව අබ අත්තගෙන මතුරමින්නේ, තෙවනුව හනික දෙසිගෙනවයි කියානේ. එවිට සප්ත කුම්භ දේවතා නික්මෙන්නේ. නික්ම ගොසින් නා ලොව රජු ළඟට නික්ම ඔබ තමයි අප හට වෙන පිහිට. නික්ම මෙතොප ආ බවකින්ද මෙතනට නික්ම ආමිගෙන යන ලෙසට 208. තොපට 208ක් දීලා අපට කෙසේ, අපට එකක් නා ලොව තිබුණොතින් යස්සේ. කපටි සිතක් නොසිතන්නා රජු මෙලෙසේ, එවිට 207ක් දීලා එව්වා මෙසේ. නා ලොව තිබෙන දෙසිගෙන වයි කියානං, මෙලොව තිබෙන වින වන්දන නටානං, නා ලොව මැදින් දෙසි සතගෙන ඒනං, එදත් නේ දෙසිගෙන වින කපානං, එදත් ඒ දෙසි ගෙන වින කපන්නේ, අදත් මේ දෙසිගෙන වින කපමින්නේ. එදත් රුසිවරුන් නව දෙන වඩින්නේ, විනත් නිගිල වින යකු සලිත වන්නේ. නැට එක බලා දෙසි සත නෙලාගෙන සුද්ධ ලෙසට අස්නපේ කර තබාගෙන, විද සැරසේම ඇඳුරා දපාගෙන, සද්ද බලාලා වින කැපෙන ලකුණු දැන. උරඟ කයි විරයුන් දෙහිට දෙන්න මට. මුරඟ කයි විරයුන් පේ ගුරු රාම පේයුන් සුරවඩිග පේයුන් ඉගිල අනවින ඔඩ්ඩිවාරුන් අහසත් ගර්ජන හෙන හඬ විලසේ පොළවත් මිහිකත නටවා නොලසේ දෙස් කීවයි සක් වල යන විලසේ පෙරලා කැපු වින බැස යයි සිරසේ. ඕම් දිෂ්ටි ගිනි කාලී හිරකාම බන්ධන මංග්‍ර ඉඩ හරු සලිත කුමාර බන්ධන සර්ව වින දුරු කරවා ගිනි පිල්ලි හිර අරවා රාම කුමාර දේවතාවා වින කැපූ වරමින් ආරූಢ කළ වින හරවා ආපසු පලයන් ඉගිල ඉගිල නමක්. නාල වඩන විස්කම් දෙවියන්නේ සීලය අපේ මුනියන පිහිටන්නේ අලය හැර බුදු වෙන්ට වඩින්නේ නළලේ වන් වින දෝස බසින්නේ. ඕන් නමෝ ඉදාගිරි පර්වතයේ වාසස්ථානය කරන මල්මදන දේවතාවා සූර්ය අග්නි සැරයක් ඇරිය තැනේදී ජල රාම බන්ධන ඉඩ හරවා නාග ලොවට වැටුනේ නාලොව. යගල් පුපුරවා මෙරගල් උඟුරවා විනදොර අරවා ගිය වරමින් සියලු අනවින ඉගිල ඉගිල ඡේදන ඡේදන ස්වාහා. දෙරණත භූමිය සලිත කරානේ දෙවොල් පැතිලි බන්ධන ඉගිලෙනේ අනවින බන්ධන යකු ඉගිලෙනේ දෙස් දෙකේ වින දෝෂ බසිනේ. ඕන් නමෝ ඊශ්වර මණ්ඩලේ වෙවුලවා ඉරඳ දපනේ කරවා මහ මෙර වෙවුලවා යගල් උණු කරවා වින යකුන් සලිත කරවා. අහස පොළොව හිර හරවා දෙවොල් ගිනි මණ්ඩලේ පුපුරවා වින බන්ධන උගලවා කැපූ වරමින් කැපි කැපි ගිල ගිල වර වර නමක්. බෝසේ නද දෙයි දෙවොල් යකුනේ රොසේ නොව වින කඳ උණු වේනේ වේසේ කරවා යකු දැන ගන්නේ නාසේවන් වින දෝස බසිනේ. ඔන්නමෝ දෙවොල් මණ්ඩලේ වාසස්ථානය කරන ගිනි කුම්බර දේවතාවා ගිනිමල් රාමසරය අරගෙන අහස දෙවියන්ට දෙස් තියා අහසට ගැසූ තැනේදී අහස සත්කට්ටුව ඉඩ හැරී අගුළු හැරී විනදොර යතුරු හැරී ගිය වරමින් නවදොර අගුල් හැරි හැරි නමක්. වෙසමුණි සිටලා සලිත කරානේ කාම වඩිග වින යකු දැනගන්නේ දෙමළ පිල්ලි වින කටු ඉගිලෙනේ දෙකන් දෙකේ වින දෝස බසිනේ. ඕන් නමෝ යගල් කොටේ වාසස්ථානය කරන දිෂ්ටිමල් කුමාර දේවතාවා වින බන්ධන කැපීමට ගිනි කඩක් ඇඳගෙන ගිනි කඩක් පොරවාගෙන ගිනි මල් ඉසලාගෙන අතකින් වීදුරු කඩුවක් ගෙන කෙලක් යක්ෂයන් පිරිවරාගෙන අසුර මණ්ඩලයට ගොස් ගිනියම් අන වින කපා අලු කරමින් කැපි කැපි ඉගිල ඉගිල වර වර නමක්. ලකුණු බලා බුදු වෙන්ට වඩිනේ දකුණු දන්ත ධාතුව අනලානේ වැටුණු තැනම වින දාලුවානේ මුඛයේ තිබුණු වින දෝෂ බසිනේ. ඕම් ප්‍රාදේශීය කමල කොණ්ඩු නදන පේසගුරු නානේ හිරන්ද නානේ මුච්චි මුක්කාරේ මඩත්ති වාරණේ විଷ୍ණුයි සල්ලාඩි පේස වරයුම් පේස ගුරුයුම් නාතේ ඉඩ සෙල්ලුම් ජනාම සූනියන් ගිනි ගිනිසුන් සිවුරේ අප මුනි අන පිහිටානේ සයුරේ මකම ගැසු පදලානේ අයුරේ සිරිමා බෝ වැඩිනේ උගුරේ වන් වින දෝස බසිනේ. ඔන්නමෝ ඉරසරා නුවර උපන් ගජ රාෂ්ට්‍ර දේවතාවා දිවිසමක් මවාගෙන දිවිසමක් පොරවාගෙන වීදුරු කඩුවක් ගෙන සැටයාලක් නයින් පැළඳගෙන එන වෙලාවට ඉර මණ්ඩලයේ වෙවුලවා රාහු දෙපොළු කරවා ගිය වරමින් කැපි කැපි ගිල ඉගිල වර වර නමක්. නාත දෙමුදු අනු ඉදුරේ ඉර සඳ දෙදෙන උපානේ අඳුරේ අටකොන බහිරවයිනේ අඳුරේ අනුහස් කමින් බලානේ දෙවුරේ හැම වින කපාහරිනේ. ඕන් නමෝ රුදුගල් දේවතාවා මහවැරු පර්වතයට වැඩම කරවා අග්නි කොටයට ඇන යතුරු හරවා දෙවොල් මණ්ඩලේ සලිත කරවා හිර බන්ධන වෙවුලවා ජන බන්ධන උගුලවා ගිය වරමින් ඉගිල ඉගිල කපාල කපාල ඡේදන ඡේදන ස්වාහා. නාත දෙවිඳු අනු හසින් බලානේ පාත දෙරණ මිහි කත ඉගිලෙනේ බුද පිසාසියක් ලෙඩ දුරුවන්නේ දෑත සන්ධිවල දෝෂ බසිනේ. ඕන් ත්‍රිං භූතාனால் ඉරන්ද பெரிய காணும் அழகு பேசியும் மிலந்த பேசு கொன்னும் சிவந்த காளியும் புடி சன்னினே பெரியோனே. වරියුම්පුර මන්ත්‍රයුම් ඉඩප්පු නම් වයිකොණ්ඩුම් ඉගිල සූනියං කාලි අම්මේ වර වර නමක්. නියපොතු අරගෙන සිර කරමිනේ නසමැයි යන වින සාදාගන්නේ රොස නොව වසවතු පැරද දුවානේ දසගිලිවල වින දෝෂ බසිනේ. ඔන්නමෝ ගොපලු දේවතාවා මේ ලෝකයේ සියලු අනවින බන්ධන කැපීමට වෙසමුණි රජ්ජුරුවන්ගෙන් වරන්ගෙන කළු ගැල් ඇල්ලට දමා කපා අලු භෂිනියා කළ වරමින් අනවින කපාල කපාල ඡේදන ඡේදන ස්වාහා. සැපදේ අප මුනි ගුණ ඇසුවන් හට කිමිදේ සසරින් එතෙර දකින්නට පැහැදේ සව් ඉසුරුත් ගෙන දෙන්නට ලැම දේවන් වින දෝෂ බසින්නට. ඔන්නමෝ සරමල් කුමාරයා ගිනිපිල්ලි මණ්ඩලයට වැඩ දිෂ්ටි යකුන් වෙව්ලවා ගිනි පන්දම් දේවතාවාගේ කෝවිලේ ඇන යතුරු පුපුරවා වින කටු උගලවා වින දොර ඇරවා පිල්ලි ආපිට නග්ගවා කැපූ සරමල් කුමාරයා නම් මමය සියලු අනවින කපාල කපාල ඡේදන ඡේදන ස්වාහා. ලොබේ වඩන අන අපේ මුනි දුන්නේ සුබේ සිතින් බුදු රැස් විහිදෙන්නේ අඹේ පළමු පත් තිනි දෙවියනේ බඩේ තිබුණු වින දෝෂ බසිනේ. ඕන් නාමෝ අසුර ශ්‍රී දේවතාවත් අංගම් පලිප්පු දේවතාවක් යුද්ධයක් කළ තැනේදී තේජස් මණ්ඩලයේ වාසස්ථානය කරන තෙද මංග දේවතාවියෝ මංග සාම සැරයෙන් නවකලක් යක්ෂයන්ගේ ඉස් කඩා වින යකුන් සලිත කරවා කැපූ වරමින් සියලු අනවින කැපි කැපි පොඩි පොඩි සුන්. අලවඩන මුනි වැඩ වජ්‍රාසන කෝල කරපු වස වතු යුද පෙරදුන වර ගණන් බුදු බව ලොව පවතින දැල වරෙන් ගිනි ජල් එම දින. ඕම් ක්‍රාස් ක්‍රීස් බව දේස් කා උල්ලා වාහෙස් ඉරකරු බේරු ගිනි ගිනි ආද කුමාර ඉරික්කුවාල් අමුතා කාමේර් මුක්කාලේ තේරේ කොණ්ඩුම් කයිවීර් ඉරනාල් පේසුගුරු ඉරවානේ සුරඟ සූනියන් පොග පොග ස්වාහා. ඖෂධ මන්ත්‍රා අනට බුදුනේ ගෞතම මුනිදුගේ අනුහස්ලානේ සව් සත ගොඩලු ඒ අනුහසිනේ දෙව් කුල සැමගිනි යං බැස යන්නේ. ඔන්නමෝ ජලරාම දේවතාවා ජල බන්ධන කැපීමට රකුසු සැඩ පළු තුන් ගව්වක් උස ඇති සොල්ලයක් අතින්ගෙන සොළොස් ගව්වක් නයින් පැළඳගෙන ත්‍රිශූලන් දහසක් අතින් අරගෙන කටින් ගිනි ජල් වේදවාගෙන යකුන් අල්ලා පරසක් වල ගැසූ වරමින් ඉගිල ඉගිල වර වර නමක් රැකලා වසවතු මුනි සහයුධයට දැකලා පිරිවර දෙස් කී විලසට මෙකලා අනුහත් පළමුව මෙකපට දෙකලව කරගිනි යං බැස යන්නට. ඕන් නමෝ ලේවිල් රාක්ෂ දේවතාවා රීරිවිලට ගොස් රීරියක් යකුන් අල්ලා රීරිවිලට අඩංගු කර තැනේදී රීරිවිලට අඩංගු කර ඇන යතුරු තඩුත්තු කළ තැනේදී ආලෝක යක්ෂයා කළ වින පැලී පිපිරී යන්න ආලෝක දැපනේ කළ වරමින් සියලු. අනවින ක්‍රේම සූනියන් කැපි කැපි ඉගිල ඉගිල වර වර නමක්. සොඳිනි සතිය වැසී වේගය මුනිදුට එදින මුනිදුනයි දැරණේ වැඩ සිත මෙදින වසා මොච ලිඳු පෙනයේ සිට දෙදන දෙකේ ගිනි යන් බැස යන්නට ඕන් නමෝ තරුරැස් කෝවිලේ වැඩ වාසස්ථානය කරන සුර රාම දේවතාවා මහ මෙර වෙවුලවා මෙරගල් රාමසරය අරගෙන පොවා බසින වෙලාවට විනදොර පිපිරි වින යකුන් සලිත කරවා කපාල කපාල ඡේදන ඡේදන ස්වාහා. ඉන්ඩ නොදී වින යකුනි මෙතැනේ යන්න ඉතින් වින කටු ඉගිලෙනේ කණ්ඩ පුලුටු මස් දොළ බිලිගානේ කෙන්ඩ දෙකේ වින දොස බසිනේ. ඕන් නමෝ හෙනගිනි මණ්ඩලේ වාසස්ථානය කරන වේදාන්ත රාක්ෂ දේවතාවා අග්නි සාම සැරයක් ඇරිය තැනේදී යගල් උණු කරවා යගල් දොර අරවා ගිනිගල් පුපුරවා විනදොර අරවා වර වර ඉගිල ඉගිල කිලම්බු කිලම්බු කපාල කපාල ඡේදන ඡේදනේ සහ එබුවේ සිරිපා සමනල දුල්ලේ වැඩියයි රජගහ නුවරට ලොල්ලේ තැබුවයි සිරිපා මකම වැලේ බැස ගිය වින දෙපා තුල දස ගිලේ ගස් ගල් අරණක කළ මේ අනවින තොස්කර මඩ යට තොස්කර ඇල දොළ මඩ යට කළ වින පස්වා දහසක් සිහි කර බුදු ගුණ තොස්කර කැපුවෙමි සුන් කර හැම වින..